රටකටවත් මිනිස්සෙක්ටවත් දියුණු වෙන්න බෑ අනුන්ගෙන් යැපෙන්න බලන් ඉඳලා. ඕන තරම් දේ තියෙන මිනිස්සුන්ට කරන්න පුළුවන්. හිතන්නේ නැති එකයි වරද. මං බතික් ආටිස්ට් NVQ level 4 තියෙන උපදේශිකාවක්. ඊට අමතරව මං බතික් ආටිස්ට් ඇසෙසර් කෙනෙක්. වෘත්තීය හා තෘතීයික පුහුණු අධ්‍යාපන කොමිෂන් සභාවේ. වන් වර්ල්ඩ් ෆවුන්ඩේෂන් එකේ බතික් පාඨමාලාව පටන් අරන් දැන්ට අවුරුදු 19ක් වෙනවා මම. රැකියාවකට වඩා මේක කලාවක්. කාන්තාව පමණක් නෙවෙයි පිරිමි පාර්ශවයේ කීප දෙනෙක් ඉගෙනගෙන තිනවා. මගෙන් ඉගෙන ගතපු අය ජාත්‍යන්තර ප්‍රදර්ශන වලට පවා ඉදිරිපත් වෙලා කුසලතා ලබා ගතපු අය ඉන්නවා. ගෙවල් වල ගත්තාම එකින් එක කාන්තාවට ලැබෙන එක එක ස්වාමි පුරුෂයෝ විවිධයි. සමහර කාන්තාවන්ට ගොඩාක් බාධක තියෙනවා. නමුත් සමහර කාන්තාව කඩාගෙන බිඳගෙන ගිහිපු අය ඉන්නවා. ඒගොල්ලෝ ජයග්‍රහණය ලැබලා තියෙනවා. පවුලේ ආර්ථිකයට යම්කිසි හැකියාවක් දායක වෙනවා නම් ඒ අවස්ථාවේදී ගෙදර ස්වාමි පුරුෂයා සතුටු වෙනවා ඇත්තටම. දැන් මගේ ගෝලයෙක් හිටියා බතික් කරන්න පුළුවන්. ඊට පස්සේ මහන්නත් පුළුවන් එයාට. මහත්තයාට වඩා ආදායමක් දැන් එයා හොයනවා.